උන් බණ්ඩාර. දැන් ඔයාගේ අදහස් කියන්නකෝ, දැන් මේක මොකද්ද කරන්නේ? මේ ඔය වතුර අඩු කරලා දෙනවද? මේගොල්ලන්ට වැඩේ කරන්න. කරොත් ඉවරයි. අපි නම් ඉවරයි. කුඹුරු කරන වතුර මත් වහින්න නැතුව වතුර. මෙයාලට අවස්ථාව දෙනවා නම් අපි දන්නවා දැන් හෙට ඉඳලා දවස් 3ක් ඔයාලා වහනවා. ඊට පස්සේ අරිනවා. ඊට පස්සේ ආයෙ වහනවා. ඔය අර ඔතන තියෙන ප්‍රශ්නේ මහත්තයා, මේ දැන් මේ තියෙන වතුර ටික යනවා. ඊට පස්සේ දැන් ඔයාලට දවස් තුනෙන් ඉතින් කරගන්න පුළුවන් නම් ඉතින් හොඳයි. නැත්තම් ඉතින් වැස්සේ නැත්තම් කුඹුරු කරන්නත් බැහැ. ආ ඒ නිසා ඇත්ත ගත්තොත් ඇත්තම හොඳ කාලයක් ඉන්නේ අය දෙසැම්බර් අගෝස්තු. ඒ කාලය ගැන මෙතනින් බැකෝ එකක් තුර බැස්සලා ඇතුලේ ඉඳගෙන හාරලා සියලු දේ කරන්න. තව සුමානයක් ඉස්සර වුණා නම් වුණා නම් කියනකොට ඒක අනුව ගන්න බැහැ නේද? එහෙනම් මෙයාලට අපි ඒක කියමු, මෙයාලගේ අදහස පැත්තේ අපි ඉන්නේ නේද? මේක පෑවුවොත් තව දවස් දෙක තුන යනකොට තව අඩියක් අඩු අඩු වෙනවා. දැන් උදේ වැඩිය දැන් අඩු. ඔව් ඔව්. එයාලට පයිල් ගහලා කරන්න හැබැයි ඉතින් පළවෙනි දැන් පස්සේ වහිනවා. වහින. වහිනවා. දැන් මැයි වෙනකල් ඔය පස්සේ වහිනවා. ඔය මැයි වෙන්නේ නේ දැන් අර වහින්න නැතුව වැහි තුනක් පැස්සලා කියන්නේ. අපේ මේ හරියන්නේ. අඩි තුන අඩි තුනක් අඩු කරලා හරියා. පස්සේ අඩි තුන අඩු කරලා දුන්නා කියන්නේ මේක වගේ බලපානවා. වැස්සේ නැත්තම් බලපානවා. වැස්සේ නැත්තම් ඉතින් බලපානවා. ඉතින් නැත්තම් විල් වල වතුර නෑ. ඉතින් වැස්සොත් මේ වතුර ටික වතුර නෑ නගිනවා. මේක තියෙන හින්දා. ඔව්. නැත්තම් ඉතින් ආ මුලින් ඉඳලා එකතු වෙලා ඉන්නේ. ඒ අනේ මේක හැමතැනම හිර කරන්නේ නේ. මං එහෙම ගත්තා. ආ අයිවන් අපි ආවා.